මේ අනිවාර්යයෙන්ම නැවැත්විය යුතු දේවල් හතක්. අංක 1. වැරදි පුද්ගලයන් සමග කාලය ගත කිරීම නවත්තන්න. ඔබව අගය කරන සහ උසස් කරන අය සමග ඔබ වටා එක්වන්න. හොඳ සහ නරක කාලවලදී සැබෑ මිතුරන් ඔබ සමග සිටී. අංක 2. ඔබටම බොරු කීම නවත්තන්න. අවංකකම යනු පුද්ගලික වර්ධනයේ පළමු පියවරයි. අවස්ථා ගන්න, වෙනස වැළඳගෙන ඔබටම සත්‍ය වන්න. අංක 3. වැරදිවලට බියවීමට ඉඩ දීම නවත්තන්න. වැරදි තිබියදීත් ක්‍රියාමාර්ග ගැනීම කිසිවක් නොකර සිටීමට වඩා හොඳයි. වැරදි ඔබට වටිනා පාඩම් උගන්වන අතර සාර්ථකත්වයට දොරටු විවර කරයි. අංක 4. පැමිණිලි කිරීම නවත්තන්න. නරක දේවල් සිදුවේ. නමුත් එය බොහෝ විට හොඳ දෙයකට මඟ පාදයි. ආපසු හැරී බලන්න. ඔබට පෙනෙනු ඇත. අංක 5. වෙනත් කෙනෙකු වීමට උත්සාහ කිරීම නවත්තන්න. ඔබටම සත්‍ය වන්න. එවිට නිවැරදි පුද්ගලයින් ඔබ කවුද යන්න සඳහා ඔබව අගය කරනු ඇත. අංක 6. ඔබේ අවශ්‍යතා අවසන් කිරීම නවත්තන්න. ස්වයං රැකවරණයට ප්‍රමුඛත්වය දෙන්න. එය ආත්මාර්ථකාමී නොවේ. ඔබේ ආශාවන් අනුගමනය කර දැන් ඔබට වැදගත් දේ කරන්න. අංක 7. ඊර්ෂ්‍යා කිරීම නවත්තන්න. අන් අය කෙරෙහි නොව ඔබේ ආශිර්වාදය කෙරෙහි අවධානය යොමු කරන්න. ඔබට ඇති දේ අගය කරන්න.